ഇതാമത് ഗൗരവേൻ പൂജ്യ രാജഗിരിയെ അറിയ ഞാന് ഗൗരവനീയ സ്വാമീന്ദ്രാനന്ദ മഹൻസേറ്റ് ദാറ്റ് നലലേ തബ വന്ദനാക്രമീൻ ആരാധനാക്രമു മേ യാന സസര ഗമനേ അപ്പി സിധു കരന്നട്ട് അവസിമവന വട്ടിനാമ കാര്യ സന്ധാ അപ്പിവ യൊമു കരവന ഹെതിയട്ട് അവസരായി അപ്പേ സ്വാമീന്ദ്രാനന്ദ മഹൻസ പിങ്ങതുനി തവത് സുന്ദര രാത്രിയാ കുദാവിലാ തീയനോ അത് പിങ്ങതുല്ലാഗേ ജീവിതവലട്ട് ബോഹോമ സുന്ദര ദവസക് പിങ്ങതുനി മുഖദ അതവേനി ദവസകായി ഏ ധർമാശോക അധിരാജയാഗേ ലേ നുപാൻ എമീദു മഹോത്തമയാനന് വഹൻസേ ഉതും ചതുരാർ സത്യ ധർമ്മയാൻഗേ ഉറുമേ അപ്പിട്ട ലബാ ദുന്ന ദവസ ഒബാത് മമത് സെബവിന്മ പിങ്വന്തായി പിങ്ങതുനി ഔറുദു ദെദാസ് ഗാന ഗെവിലഗിയാത് ഏ ഉതും ചതുരാർ സത്യ ധർമ്മയാൻ മേ മുഹത്തേ അപശ്രവനേ കരാന്നേ ഏ ഉതും പിങ്വന്ത ഭാവയ തുല സുന്ദര ജീവിതയാക് ലബുവനി സാമായി പിങ്ങതുനി എനിസാ ഒബ ദാക്ഷ വെന്ന എദാ ഏ മീദു മഹോത്തമയാനന് വഹൻസേഗേ അനന്ത വൂ കരുണാവേൻ മേ ഉതും പിമ്പിമട ദായാദ കരപോ ഏ ഉതും ചതുരാരി സത്യ ധർമ്മയാൻ ജീവമാനവ പവതിന മേ മുഹത്തേ ഒബ അധിഷ്ഠാനയക് ഏതി കരഗന്ന മേ സുന്ദര പൊസൊൻ പസലൊസ്സക പോയ ദവസേ ഒബ നിവസേ സെട്ടിയ മത വാടി വെലാ സിരസ ഗുവാൻ വിദിലിയട്ട് സവന് ദിന മേ മുഹത്തേ ഒബോയ ജനിൽ കൗലുവേന് ആകാശേ ഏത ബലുവോത് ഒബട പെനേവി സുന്ദര നവയോൻ പൊസൊൻ പസലൊസ്സക സന്ദ പിങ്ങതുനി പ്രഭാസ്വരവ ആലോകമാത്മ ബബല നെഹട്ടി ഏ സുന്ദര പൊസൊൻ പസലൊസ്സക സന്ദവത്തിയ അപ്പി ഹെമോട്ടമ നവത നവതത് സിഹിപത് കരണവ സിയലു സംസ്കാരയോ വിനസ് വിലായനവ അതീതേ സമ്മ സമ്പുദ്ധ ശാസന ലക്ഷഗാന അനിത്യ ഭാവിട്ട് പത്വലാഗിയ വിനസ് വിലാഗിയ ഏ വകേമായി മേ ഉതും അദവനി ദവസക അപ്പി ഉറുമയ ലഭു മേ ഉതും ചതുരാരി സത്യ ധർമ്മേനു കവദാഹരി ദവസക പിങ്ങതുനി അതുരു ദഹം വിലായനവ വിനസ് വിലായനവ അനിത്യ ഭാവിട്ട് പത്വലായനവ ഏ നിസാ ഉപ ദക്ഷ വെന്ന മേ സുന്ദര രാത്രിയ പിങ്ങതുനി ഏ ഉതും ചതുരാരി സത്യ ധർമ്മയന്തുല ജീവിതയ വിസിരോല ദക്കിന് രാത്രിയാക് ബവട്ട് പത്കരഗാന്ന് വിദർശനാത്മക രാത്രിയാക് ബവട്ട് പത്കരഗാന്ന് പിങ്ങതുനി മേ ഉദാവുന മേ സുന്ദര രാത്രിയ പഞ്ച നീവർണയാൻ്റെ ഐതി രാത്രിയാക് നെമേ പിങ്ങതുനി ഏ വകേമ മേ ഉദാവുന സുന്ദര രാത്രിയ സപ്ത ബോജ്ജാംഗയാൻ്റെ ഐതി രാത്രിയാക് നെമേ മേ രാത്രിയ ഐതി പിങ്ങതുനി ഹേതുഫല ധർമ്മയാൻ്റെമായി രാത്രി ആയിത്തി രാത്രിയട്ടമായി പിങ്ങതുനി ഉദാസന പായല തിബ് ഹിരു അവരട്ടെ അദ്ദി രാത്രിയ ഉദാവിനവ ആയമത് ഹെട്ട ഉദാസന ഹിരു നവത് മുതുൻ വേവി മുലു പരിസരേം ആലോകമത് വേവി എനിസാ രാത്രിയ കിയാന്നെ സുന്ദര ഹേതുഫല ധർമ്മയാക്മായി ഏ സുന്ദര ഹേതുഫല ധർമ്മേ സുന്ദര രാത്രിയ കിന അർത്ഥയ അപ്പി പഞ്ച നീവർണയാൻഗെൻ പുറവാ ഗന്നേ അപ്പി സപ്ത ബോജ്ജാംഗയാൻഗെൻ പുറവാ ഗന്നേ അപ്പേ ദക്ഷ ഭാവയ അദക്ഷ ഭാവയ മതമായി പിങ്ങതുനി എനിസാ ഉപ ദക്ഷ വെന്ന മേ ഉദാവുന രാത്രിയ സുന്ദര വിദർശനാത്മക രാത്രിയാക് ബൗട്ട് പത്കര ഗാന്ന കിയല ലോതുരാ ബുദ്രജാനന് വഹൻസ് ദേശനാക്രനോ പിങ്ങതുനി സേമ രാത്രിയകമ പിങ്ങതുല്ലാട്ട് പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ ഭാവ്യ നുവനിം ദക്കിന് രാത്രിയാക് ബൗട്ട് പത്കര ഗാന്ന കിയല ബുദ്രജാനന് വഹൻസേ പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ ഭാവ്യ ദക്കിന്ന കിയാദ്ദി ബുദ്രജാനന് വഹൻസ് ദേശനാക്രനുവ വർത്തമാന പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ ഭാവ്യ ദക്കിനുവ വകേമ അതീത പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ ഭാവ്യ ദക്കിന്ന കിയല അതീത പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ പിങ്വതാമൈ പിങ്ങതുനി വർത്തമാന പഞ്ച ഉപാദാന സ്കന്ധേ കിരേ കലകിരീം ഏതി കരഗാന്നെ നൊയലീം ഏതി കരഗാന്നെ ഏ വകേമൈ അതീത പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ ഭാവ്യ ദക്കിന പിങ്വത മായി വർത്തമാന പഞ്ച ഉപാദാന സ്കന്ധേ അനിത്യ ഭാവേ ദക്കിന പിങ്വതാമായി പിങ്ങതുനി അനാഗത പഞ്ച ഉപാദാന സ്കന്ധയ കിരേ തുഷ്ണാവേൻ ബഹരവേന്നെ പിങ്ങതുനി തുഷ്ണാവേൻ തുറവേന്നെ തുഷ്ണാവ നിരോധയ കർലദാന്നെ എനിസാ പിങ്ങതുല്ലാ ദക്ഷവേന്ന മേ
සුන්දර පොසොන් 15ක පොය දවසේ ඒ මිහිඳු මහෝත්තමයාණන් වහන්සේට කෘතවේදී වෙන්න පිංතුණි ඒ මිහිඳු මහෝත්තමයාණන් වහන්සේ යම් වීරයක් යම් කැපවීමක් යම් කරුණාවක් මේ සුන්දර පිම්බිමට දැක්ුවද මේ මොහොතේ ජීවත්ව සිටින අප වෙනුවෙන් ඒ දැක්ුවා වූ අප්‍රමාණ කැපවීම වීරය කරුණාව වෙනුවෙන් එමිදු මහෝත්තමයාණන් වහන්සේට කෘතවේදී වෙන්න ඒ නිසා පිංතුණි මේ සුන්දර රාත්‍රිය ඔබ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් පිංතුණි විදර්ශනාත්මක රාත්‍රියක් බවට පත් කරගන්න අපි පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවය දකින්න නම් පින්වතුනි ඊට සුදුසුකමක් තියෙන්න ඕනේ ඒ සුදුසුකම තමයි සම්මා සමාධිමත් හිතක් පින්වතුනි අද ඔබ පන්සලට යන්න ආරණ්‍යට යන්න පුළුවන්කමක් තිබුණේ නැහැ ගෙදරින් බැහැරට යන්න පුළුවන්කමක් තිබුණේ නැහැ ඔබ අනිවාර්යෙන්ම තමන්ගේම නිවසේ ඉඳන් සුන්දර සීලයන් සමාදන් වෙන්න ඇති සද්ධර්මයන් ශ්‍රවණය කරන්න ඇති බුද්ධානුස්සතිය ධම්මානුස්සතිය සංඝානුස්සතිය මොහොතක් හෝ ජීවිතේ තුලින් මෙනෙහි කරන්න ඇති මෛත්‍රී භාවනාවන් මොහොතක් හෝ මෙනෙහි කරන්න ඇති ඒ නිසා පින්වතුනි මේ මොහොත ඔබේ සිත අනිවාර්යෙන්ම සම්මා සමාධිමත් සිතක් බවට පත් වෙලා ඇති කියලා භික්ෂුව විශ්වාස කරනවා ඒත් මේ මොහොතේ ඔබේ සිතේ ඒ සම්මා සමාධිමත් භාවය සකස් වෙලා නැත්නම් ඒ කියන්නේ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡාවන් සිතේ එහා මෙහා යනවනම් පින්වතුනි පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න පුළුවන්කමක් නැහැ ඔබ සප්ත බොජ්ජංග වැඩුණා වූ සිතක් සකස් කරගන්න ඕනේ ඒ නිසා පින්වතුනි ඔබ මොහොතක් දැස් දෙක පියාගෙන සිතේ සමාධිමත් භාවය ශක්තිමත් කරගන්න සිතේ පංච නීවරණයන් මතුවෙනවා නම් මතුවලා තියෙනවා නම් ඒවා තුනී කරගන්න සති ධම්ම විජය වීර ප්‍රීති පස්සද්ධි සමාධි මේ සුන්දර ධර්මතාවයන් මෝදු කරගන්න සම්මා සමාධිමත් හිත කියන්නේ හේතුඵල ධර්මයක්මයි පිංතුනි ඒ හේතුඵල ධර්මය තමයි උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඵලය ඔබ සම්මා දිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්තෝ සම්මා ආජීවෝ සම්මා වායාමෝ සම්මා සති මේ ධර්මතාවයන් ඔබේ ජීවිතය තුලින් පුහුණු කරපු කෙනෙක් නම් පින්වතුනි ඉන් ලැබෙන්නා වූ ඵලයයි සම්මා සමාධිමත් හිත ඒ නිසා පින්වතුනි ඔබ මොහොතක් මේ සුන්දර රාත්‍රිය විදර්ශනාත්මක රාත්‍රියක් බවට පත් කරගන්න පින්වතුනි ඊට උපකාරක ධර්මයන් සකස් කොට දෙන සුන්දරම ධර්මතාවය වෙන සම්මා සමාධිමත් හිතක් උදෙසා දැස් දෙක පියාගන්න පින්වතුනි ඔබ මේ සිරස ගුවන් විදුලියේ ඉදිරියේ වාඩි වෙලා ඔබ සමහර විට පුටුවක වාඩි වෙලා ඉන්න පුළුවන් ඔබේ සයනය මත දිගා වෙලා ඉන්න පුළුවන් බිම වාඩි වෙලා මේ ධර්මයේ ශ්‍රවණය කරනවා වෙන්න පුළුවන් ධර්ම ගරුත්වය ඇතුව පින්වතුනි ඒ කෙසේ වුණත් ඔබ මොහොතක් දැස් දෙක පියාගන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබේ සිත සමාධිමත් සිතක් බවට පත් කරගන්න නම් ඔබේ සිත පංච නීවරණයන් තුනී වූ සිතක් බවට පත් කරගන්න නම් ඔබේ සිත නිරතුරුවම පින්වතුනි තැම්පත් භාවයට පත් කරගන්න නම් යම් අරමුණක් උදෙසා සිත හොඳින් පිහිට ගන්න කියලා යම් අරමුණක් උදෙසා සිත හොඳින් පිහිටවා ගනිද්දී ඒ අරමුණ සඳහා ඉතාමත්ම සුදුසු ධර්මතාවයේ හැටියට බුදුරජාණන් වහන්සේ දක්වන්නේ මේ ආස්වාස ප්‍රාස්වාසයට හිත යොමු කරන්න කියලා. දැන් ඔබ කය ඍජුව තබාගෙන පිංතුණි මොහොතක් දැස් දෙක පියාගෙන ආස්වාස ප්‍රාස්වාසයට ඔබේ හිත යොමු කරන්න. අපි මේ සම්මා සමාධිමත් හිතක් ඇති කරගන්නයි යන්නේ පිංතුණි මේ ගෝර කටුක භයානක සංසාරේ අප්‍රමාණෝ ජාති ජරා ව්‍යාධි මරණ දුක දැකලා පිංතුණි මේ ජාති ජරා ව්‍යාධි මරණ දුකෙන් මිදෙන්න නම්
අපි මේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න අවබෝධ කරන්න ඕනේ කියන උතුම් ධර්මතාවය දැකලා ඇස් පනා පිට පිංගතුණී මේ විපාක දෙන්නා වූ බලවත් කොරෝනා අකුසලයේ ඇතුළු මේ බලවත් ආර්ථිකයන් කඩා වැටීමේ අකුසල් වල විපාකයන් අපි ඇස් වලින් දැකලා පිංගතුණී අපි විදර්ශනාත්මක සිතක් ඇති කරගන්න යන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පිංගතුණී මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨම කුසලයේ බවට පත් වෙන්නේ විදර්ශනාත්මක කුසලයයි කියලා පිංගතුණී ඔබ ගිහි ජීවිතයක් ගත කරන පිංවතුල්ලා ඔබලා රැකී රක්ෂා ව්‍යාපාර කරන පිංවතුල්ලා ඒ වගේමයි විවාහ ජීවිත ගත කරලා දුව දරුවන් මොනුපුර මිනිපිරියන් පෝෂණය කරන පිංවතුල්ලා වස්තුව දේපල පරිහරණය කරන පිංවතුල්ලා ඔබ හිතන්න පුළුවන් අපිට විදර්ශනා නුවණින් ඇති ඵලය කුමක්ද කියලා ලෞකික සැප සම්පත් සමග ජීවත් වෙන අපිට විදර්ශනාත්මක නුවණක් ලබා ගන්න ගියොත් අපේ ලෞකික සැප සම්පත් විනාශ වෙයි ඒ වා කෙරේ කලකිරීම ඇති වෙයි කියලාත් ඔබට බියක් ඇති වෙන්න පුළුවන් සම්මා දිට්ඨියේ දුර්වලභාවයක් තිබොත් පිංගතුනේ ඒ නිසාම පිංගතුල්ලා සිතන්න දක්ෂ වෙන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ මේ මොහොතේ මේ සමස්ත සමාජයටම විපාක දෙන මේ බලවත් කොරෝනා කුසලයේ වගේම සමස්ත ජාතියේම මේ ආර්ථිකය කඩා වැටීම දිශාවට අපි මුහුණ දෙන්නා වූ බලවත් අනතුරු මේ අකුසල් දැකලා ඒ අකුසල් සියුම් කරලා කුසලයේ මතු කරගන්න මේ ලෝක ධාතුව තුල තියෙන ශ්‍රේෂ්ඨම ධර්මතාවය විදර්ශනාත්මක කුසලයයි කියලා පින්වතුනි ඒ විදර්ශනාත්මක කුසලයෙන් ඉක්මවා යන්න කුසල් ධර්මතාවයක් මේ ලෝක ධාතුව තුල නැහැ පින්වතුනි ඒ නිසා ඔබ දක්ෂ වෙන්න මේ මොහොතේ බුර බුරා නැගෙන මේ අකුසල් සංස්කාරයෝ දමණය කර ගැනීම උදෙසා මේ අකුසල් සංස්කාරයන් යටපත් කරගෙන නැගී සිටීම උදෙසා කුසලයෙන් ශක්තිමත් වීම උදෙසා මේ සුන්දර විදර්ශනාත්මක රාත්‍රියේදී විදර්ශනාවට අදාළව ඒ සුන්දර කුසල් ධර්මයන් ජීවිතයට එකතු කරගන්න පිංවතුනි ඔබ තුල ඇතිවෙන මේ විදර්ශනාත්මක නුවණ ඔබව භවයෙන් එතර කරනවා වගේම ඔබ භවයෙන් එතර වෙන්න අකමැති කෙනෙක් නම් පිංවතුනි ඒ සුන්දර විදර්ශනාත්මක කුසලය ඔබට මේ ලෝක ධාතුවේ මිනිස්සෙක් ලබන්නා වූ ශ්‍රේෂ්ඨම කුසල් ධර්මයන්ගේ විපාකයන් තමන්ගේ ජීවිතයට ලබලා දෙනවා ඕනෑම බලවත් අකුසලයක් යටපත් කරගෙන ශක්තිමත්ව නැගී සිටීමට ජවය ඔබට ලබලා දෙනවා පිංවතුනි මොහොතක් දැස් දෙක පියාගෙන පිංවතුනි ආස්වාස ප්‍රාස්වාසයේ යොමු කරන්න ආස්වාසයේ ඇතිවීම නැතිවීම දකිමින් ආස්වාස ප්‍රාස්වාස කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ දැන් ඉහළට ආස්වාස කරද්දී ඔබ ඇති වෙනවා කියලා දකිනවා ඒ ආස්වාසයේ නාසයෙන් පිට කරද්දී නැති වෙනවා කියලා දකිනවා ඒ ආස්වාස ප්‍රාස්වාසයේ ඇතිවීම නැතිවීම දකිමින් ආස්වාස ප්‍රාස්වාස කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ ආයාසෙන් ආස්වාස ප්‍රාස්වාස කරන්න එපා පිංවතුනි ඔබ ස්වභාවිකව ආස්වාස ප්‍රාස්වාසය කරන්න නිරේතුරුවම ඔබේ මේ ඝන කයත් මේ ලේ මස්සම් නැට නහර වලින් හැදුණු ඝන කයත් ඔබේ මේ ආස්වාස ප්‍රාස්වාස කයත් වෙන්කොට දකින තෙක් ආස්වාස ප්‍රාස්වාස කරන්න ඔබ ආස්වාස ප්‍රාස්වාසය කෙරෙහි සිත හොඳින් තැන්පත් වෙද්දී පිංගතුනි හිත හොඳින් සමාධිමත් වෙද්දී ඒ ආස්වාස ප්‍රාස්වාසය කෙරෙහි හිත හොඳින් බැස ගනිද්දී පිංවතුන්ට දැනේවි මේ ආස්වාස ප්‍රාස්වාස කයත් මේ මස් කයත් දෙකක්මයි කියලා පිංගතුනි ඒ මස් කයෙන් මේ ආස්වාස ප්‍රාස්වාස කය වෙන්කොට දකින්න පිංගතුනි මේ අනිත්‍ය වූ ආස්වාස ප්‍රාස්වාස කය වෙන්කොට දකින්න පිංගතුනි මේ මොහොතේ ඔබේ හිත සුන්දරව සමාධිමත් භාවයට පත් වෙලා තියෙන්නේ ඔබේ සිත ඒ ආකාරයෙන් සමාධිමත් භාවයට පත් වුණාට පස්සේ අපි දක්ෂ වේතුයි ඒ සම්මා සමාධිමත් හිත උපයෝගී කරගෙන මේ රාත්‍රිය සුන්දර රාත්‍රියක් බවට පත් කරගන්න පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය නුවණින් දකින්න පිංවතුනි දැන් මං හිතනවා
ඔබ මේ මොහොතේ පසු වෙන්නේ සම්මා සමාධිමත් හිතෙන් කියලා. ඔබේ සිත තාම සමාධිමත් භාවයට පත් වෙලා නැත්නම් ඔබ ආයෙමත් පිංගතුනි ආස්වාස ප්‍රාස්වාසයට හිත යොමු කරන්න. ආස්වාසයේ ඇතිවීම නැතිවීම ඇතිවීම නැතිවීම දකිමින් ආස්වාස කරන්න ප්‍රාස්වාසය කරන්න හිත කොතැනකටවත් යන්න දෙන්නේ පා පිංගතුනි. නාසය අගට හැම වෙලාවම සිත පිහිටව ගන්න. සිත විසිරුනොත් සිත බැහැරට ගියොත් ගැටෙන්න එපා. ඔබ කලබල වෙන්න එපා. ඒ විසිරුණා වූ සිත අනිත්‍යයි කියලා දැකලා ආයිමත් ආස්වාස ප්‍රාස්වාසයට හිත යොමු කරන්න. නිරතුරුවම ආස්වාස ප්‍රාස්වාසය කෙරෙහි හොඳින් සිහිය පිහිටවා ගන්න. සිහිය බැහැරට යන්න දෙන්න එපා. සමහර පින්වතුන්ලා අපිට ඇවිල්ලා කියනවා ස්වාමින් වහන්ස මම භාවනා කරනවා. මම භාවනා කරන්නේ ආනාපාන සති භාවනාව කියලා කියනවා. ආනාපාන සති භාවනාව කරද්දී මීට වඩා වෙනස් ස්වභාවයකිනුයි අපි ආස්වාස ප්‍රාස්වාසයට හිත යොමු කරන්නේ. ඒකත් ඔබ තේරුම් ගන්න ඕනේ. ඔබ ආනාපාන සතිය පුහුණු කරද්දී ඔබ නිරේතුරුවම ආස්වාසයේ ඇතිවීම නැතිවීම නෙමේ දකින්න ඕනේ පින්වතුනේ. ඔබ ආනාපාන සති භාවනාව පුහුණු කරද්දී නිරේතුරුව ඔබ ආස්වාස ප්‍රාස්වාසයේ තියෙනා වූ ස්වභාවික භාවය දකමින් ජීවත් වෙනවා. ඇතිවීම නැතිවීම දකින්න විදර්ශනා පැත්තේ පිංගතුනේ. ආනාපාන සති භාවනාවේදී කුමක්ද ආස්වාස් ප්‍රාස්වාසයේ තුල සිද්ධ වෙන්නේ? එය දකිමිනුයි ජීවත් වෙන්න තියෙන්නේ. මුලින්ම ඔබ ආස්වාස් ප්‍රාස්වාසයේ තුලින් ආනාපාන සති භාවනාවට යොමු වෙලා සිත සමාධිමත් කරගන්න හිතන කෙනෙක් නම් සමාජයේ විවිධ ක්‍රමවේදයන් තියෙනවා පිංගතුනේ. මම මුලින් සඳහන් කරේ එක ක්‍රමවේදයක්. ආස්වාස් ප්‍රාස්වාසයේ ඇතිවීම නැතිවීම දකිමින් හිත සමාධිමත් භාවයට අරන් යනවා. දෙවැනි ක්‍රමයේ පින්වතුනි ආනාපාන සති භාවනාවේ මුල් අධියරයන් තුලින් සිත සමාධිමත් භාවයට අරන් යනවා. ඔබ ආනාපාන සති භාවනාව තුලින් හිත සමාධිමත් කරගන්න දක්ෂ කෙනෙක් නම් කැමති කෙනෙක් නම් පින්වතුනි ඔබ එතනදී ආස්වාස ප්‍රාස්වාසයට හිත යොමු කරන්න. කය ඍජුව තියාගෙන පින්වතුනි ඔබ නිරතුරුවම ආස්වාසේ සබහවේ නුවණින් දකිමින් ඉන්න. ඔබ මුලින් ආස්වාසයේ දීති යොමු කරද්දී ආස්වාසයේ දිගභාවයයි ඔබට සිහියට නැගෙන්නේ. ඔබ දකින්නේ ආස්වාසයේ ස්වභාවය දිගයි කියලා පින්වතුනි ඔබ වේගයෙන් හුස්ම ගන්නවා. මොකද පංච නීවරණ සහිතවයි අපි සමහරලාට ජීවත් වෙන්නේ. ඒ නිසාම මුල් අවස්ථාවේ අපේ ආස්වාසයේ පින්වතුනි දීර්ඝව අපිට දැනෙනවා. අපි ඒ දිග බව දකිමින් ජීවත් වෙන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ආයාසිකින් ආස්වාස කරන්න එපා, ස්වභාවිකව ආස්වාස කරන්න. ඒ ස්වභාවික ආස්වාස කරද්දී ඔබට මුලින්ම දැනෙන්නේ ආස්වාසේ දිග භාවය. ඒ දිග භාවය දකිමින් ඔබ ආස්වාස ප්‍රාස්වාස කරනවා පින්ඇතුනි. ඒ දිග භාවය දකිමින් ඔබ ආස්වාස කරද්දී ප්‍රමාණිකූලව ආස්වාසය කෙටි භාවයට පත් වෙනවා. එයා කෙටි භාවයේ දකිමින් ආස්වාස ප්‍රාස්වාස කරනවා. දැන් එයාට ආස්වාස ප්‍රාස්වාසයේ දිග භාවය දැනෙන්නේ නැහැ පිංගතුනි. ක්‍රමානුකූලව එයා සප්ත බොජ්ජංගයන් එයා තුල වැඩෙනවා පිංගතුනි. ක්‍රමානුකූලව එයාගේ ආස්වාස ප්‍රාස්වාසයේ සියුම් වෙනවා. එයා ආස්වාස ප්‍රාස්වාසයේ කෙටි භාවය දකත් වෙනවා. බැහැරට යන්න දෙන්න එපා. සිත බැහැරට ගියොත් ආයිමත් ආස්වාසයේ දිග භාවයට පත්වේවි. එනිසා නිරතුරුවම සිත ආස්වාස ප්‍රාස්වාසයේ කෙරෙහි ඍජුව පිහිටවා ගන්න පිංගතුනි. දැන් ඔබේ ආස්වාස ප්‍රාස්වාසය කෙටි, ඔබට සුරන් රැල්ල කෙටියටයි දැනෙන්නේ. ඔබේ දකිමින් ජීවත් වෙන්න පිංගතුනි. ආස්වාසයේ කෙටි භාවයේ දකිමින් ජීවත් වෙද්දී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, දැන් ඔබට ආස්වාස ප්‍රාස්වාසයේ නාසයේ අගට දැනෙන්නේ නැහැ කියලා පිංගතුනි. ආස්වාස ප්‍රාස්වාසයේ සංසිඳෙනවා පිංගතුනි. මේ ගොරෝසු කය දැන් සියුම් වෙනවා. දැන් ඔබට නාසයෙන් ආස්වාස ප්‍රාස්වාසයක් දැනෙන්නේ නැහැ පිංගතුනි. සියුම් ආස්වාස ප්‍රාස්වාස කය උදරය හරහා ක්‍රියාත්මක වෙනවා ඔබට තේරෙනවා. ඔබ ඒ උදරය හරහා ක්‍රියාත්මක වෙන ආස්වාස ප්‍රාස්වාසයේ දෙස දකිමින් ජීවත් වෙන්න හිතන්න යන්න එපා. හිතුවොත් ආයිමත් කය ගොරෝසු වෙනවා, ආස්වාසයේ ගොරෝසු වෙනවා. ගොරෝසු වෙලා පින්වතුනි ආයිමත් ආස්වාසයේ දිග භාවයට පත් වෙනවා.
එනිසා දැන් ඔබේ නාසයෙන් ආස්වාස ප්‍රාස්වාසය ඔබට දැනෙන්නේ නැහැ. ඔබ උදරය තුල ක්‍රියාත්මක වෙන සියුම් ආස්වාස ප්‍රාස්වාසයේ දෙස නුවණින් දකිමින් ජීවත් වෙනවා පිංගතුනි. නැවත නැවත ආස්වාසය ප්‍රාස්වාසයේ සියුම් වායෝ ධාතුව උදරය තුල ක්‍රියාත්මක වෙන වායෝ ධාතුව ඔබ නුවණින් දකිමින් ජීවත් වෙනවා පිංගතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබේ සියුම් ආස්වාස ප්‍රාස්වාසයේ උදරය තුල ක්‍රියාත්මක වෙන ආස්වාස ප්‍රාස්වාසය දකිමින් ජීවත් වෙද්දී ඔබ සුන්දර සමාධිමත් හිතකට උරුමකම් කියලායි තියෙන්නේ පිංගතුනි. ඒ නිසා නිරේතුරුවම ඔබ ආස්වාස ප්‍රාස්වාසයේ ඇතිවීම නැතිවීම දකිමින් හිත සමාධිමත් භාවයට පත් කරගත්තත් ආනාපාන සතියේ මුල් අදියර තුලින් ඔබ සිත සමාධි භාවයට පත් කරගත්තත් නිරේතුරුව මේ ආස්වාසේ සැබෑ ස්වභාවය දෙස ඔබ හොඳින් සිහිය පිහිටවගෙන ඉන්න වෙනවා පිංගතුනි. ඒ සිහියෙන් ඔබ බැහැරට ගියොත් ඔබ සමාධියේ ආස්වාදයන්ට කොටු වෙන්න පුළුවන්. සමහර පින්වතුන්ලා අපිට ඇවිල්ලා කියනවා සාමින් වහන්ස මම භාවනා කළා හොඳට මගේ හිත සමාධිමත් වුණා එක පාට මාව නොදැනී යනවා මට කිසි දෙයක් දැනෙන්නේ නැහැ මාව නොදැනී යනවා කියනවා. සමහරු කියනවා මාව පා වෙනවා කියලා. තවත් සමහරු කියනවා මාව උඩ යනවා කියලා. ඒ වගේ පින්වතුනි මේ සමාධිමත් සිත අප්‍රමාණ වූ ආස්වාදයන්ට අපිව කොටු කරනවා. ඒ නිසා නිරේතුරුවම සතිය සිහියිතා වැදගත් පින්වතුනි අරමුණ කෙරෙහි ඒ ආස්වාස ප්‍රාස්වාසය කෙරෙහි ඇති කරගත්තා වූ සිහිය ඔබ පොඩ්ඩක්වත් බැහැරට ගන්න එපා. බැහැරට ගත්තොත් සිත ආස්වාදේ පින්වතුනි සුන්දර ලෝකයන්ට ඔබ අරන් ගිහිල්ලා ඔබ සැබෑ අරමුණෙන් බැහැරට යනවා පින්වතුනි. ඒ නිසා භාවනා කරද්දී සිත සමාධිමත් වෙද්දී ඔබව නොදැනී යනවා වගේ ඔබට දැනීමක් ඇති වෙනවා නම් නිරේතුරුවම ඔබ දැනෙන භාවය නැවත ඇති කරගන්න පිංගතුනි. ආස්වාස ප්‍රාස්වාසයට හිත යොමු කරලා ඒ නොදැනෙන ස්වභාවය දැනෙන ස්වභාවයක් බවට ආයිමත්පත් කරගන්න. ඔබ උඩ යනවා පා වෙනවා වැනි සිතුවිලි සකස් වුණොත් ඒ සෑම සිතුවිල්ලක්ම ඒ මොහොතෙම චිත්තානුපස්සනාවෙන් අනිත්‍ය වශයෙන් දැකලා ආයිමත් ආස්වාස ප්‍රාස්වාසයට හිත ඇති කරගන්න. භාවනාවේ ආස්වාදයට උපක්ලේශයන්ට යට වෙන්න එපා පිංගතුනි. දැන් ඔබ ආස්වාස ප්‍රාස්වාසයේ ඇතිවීම නැතිවීම දකිමින් හෝ ආනාපාන සති භාවනාවේ මුල් අදියර තුලින් පිංගතුනි ඔබේ සිත දැන් සමාධිමත් සිතක් බවට පත් වෙලා නේද? කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්දච්ච කුක්කුච්ච විචිකිච්ඡාවන් තුනී වෙලා නේද පිංගතුනි මේ මොහොතේ තියෙන්නේ? එනිසා පිංගතුනි මේ පංච නීවරණ තුනී කොට ගත්තා වූ සප්ත බොජ්ජංගයන් වැඩුණා වූ මේ සුන්දර සම්මා සමාධිමත් හිත විදර්ශනාත්මක හිතක් බවට මේ විදර්ශනාත්මක රාත්‍රියේදී පත් කරගන්න. ඔබ ඔය සම්මා සමාධිමත් හිතෙන් පිංගතුනි නිරේතුරුවම මේ වර්තමාන පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය නුවණින් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ නිසා ඔබ ලබා ගත්තා වූ පුහුණු කළා වූ ඒ සුන්දර සම්මා සමාධිමත් හිතට මේ ලෝක ධාතුවේ දිය හැකි ශ්‍රේෂ්ඨම වටිනාකම දෙන්න පිංගතුනි. ඒ ශ්‍රේෂ්ඨම වටිනාකම ඔබට දිය හැක්කේ ඒ සම්මා සමාධිමත් හිත උපයෝගී කරගෙන මේ වර්තමාන පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න. පංච උපාදානස්කන්ධය කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ධර්මතාවයන්ටයි පිංගතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අපි බැඳුනොත් බැඳී යන්නේ පංච උපාදානස්කන්ධයටමයි කියලා. ඔබත් මමත් මේ මොහොතේ මේ ලෝකයට බැඳිලා තියෙන්නේ පිංගතුනි මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි තෘෂ්ණාව නිසාමයි. මේ ජාති ජරා ව්‍යාධි මරණ ලෝකය මගේ කරගෙන ජීවත් වෙන්නේ මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි තෘෂ්ණාව නිසාමයි. ඒ වගේමයි යම් දවසක අතීතේ සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේ අසෝදරා උත්තමාවිය මේ ලෝකයෙන් නිවී ගියානම් ඒ නිදහස් උනේ පංච උපාදානස්කන්ධයෙන්මයි කියලයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ.
එනිසා පින්වතුනි ඔබ දැස් පියාගෙන මේ රූප වේදනා සංඥා සංකාර විඥානයන්ගේ අනිත්‍යභාවය නුවණින් දකින්න පින්වතුනි ඔබේ අධ්‍යාත්මික රූපයේ දෙස මොහොතක් හිතියොමු කරන්න මේ ඇස කන නාසය දිව ශරීරය මනස හැටියට ගත්තත් මේ පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතුව හැටියට ගත්තත් මේ කෙස් ලොම් නිය සම්දත් මස් ඇටනහර මේ දෙතිස් කුණුපය හැටියට ගත්තත් මේක නිරතුරුවම අනිත්‍ය වූ ඉරියව් පවත්වන කයක් හැටියට ගත්තත් මේක ආට්ටික සංඥාවක් හැටියට ගත්තත් මේක මරණානුස්සතියක් හැටියට ගත්තත් පින්වතුනි අපි ඒ සෑම ධර්මතාවයක් තුලින්ම දකින්නේ මේ රූපේ අනිත්‍යභාවයයි මේ රූපේ දුකභාවයමයි මේ රූපේ අනාත්මභාවයමයි පින්වතුනි ඒ නිසා මොහොතක් දැස් පියාගෙන මේ රූපේ අනිත්‍යභාවය දකින්න මේ ඇස කන නාසය දිව ශරීරයේ මනසේ අනිත්‍යභාවය දකින්න පින්වතුනි මේ රූපය කොයිසා මමයේ මගේ කියලා අපි පෝෂණය කළත් මේ රූපය නිත්‍යයි සැපයි ස්ථිරයි සුභයි ආත්මයි කියලා අරගෙන පෝෂණය කළත් පින්වතුනි මේ රූපය ජාති ජරා ව්‍යාධි මරණයන්ට ලක් වෙන රූපයක්මයි පින්වතුනි එනිසා ඔබ නිරතුරුවම මේ රූපේ අනිත්‍යභාවය දකින්න ඔබ රූපේ අනිත්‍යභාවය මේ වර්තමාන රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න බිය වෙන්න එපා පින්වතුනි යම් පින්වතෙක් ප්‍රශ්නයක් නගන්න පුළුවන් අපි ගිහි පින්වතුල්ලා කාමයන් තුල ජීවත් වෙන පින්වතුල්ලා අපි කොහොමද මේ රූපය අනිත්‍ය වශයෙන් දැකලා අපි ඒ කාම සම්පත් ජීවිතයට එකතු කරගන්නේ අපේ ගිහි ජීවිත අපි සතුටෙන් ගත කරන්නේ කොහොමද කියලා කෙනෙකුට හිතන්න පුළුවන් ඒ සිතුවිල්ල සකස් වෙන්නේ සම්මා දිට්ඨියේ දුර්වලභාවයන් නිසාමයි පින්වතුනි ඔබ අද දවසේ විවාහ වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන් ඔබ මේ සුන්දර රාත්‍රියේ මදු සමය ගත කරන දෙපළක් වෙන්නත් පුළුවන් පින්වතුනි ඒත් ඔබ දෙපළටත් විදර්ශනාව අහිමි නෑ පින්වතුනි මොකද බුදුරජාණන් වහන්සේ ගිහි පින්වතුල්ලා වෙන ඔබලාට පංච සීලේ ආරක්ෂාව තුල ඉඳලා කාමයන් තුල හැසිරීමේ නිදහස දීලා තියෙනවා පින්වතුනි ඒ නිදහස ඔබට අයිති විදර්ශනාවෙන් ඒ නිදහස ඔබට අහිමි කරන්නේ නැහැ පින්වතුනි ඒ නිසා ඔබ අද දවසේ විවාහ වුණ දෙපළක් වුණත් හෙට දවසේ විවාහ වෙන්න බලාපොරොත්තු වෙන දෙපළක් වුණත් ඔබ විදර්ශනාවට බිය වෙන්නේ පා පින්වතුනි විදර්ශනාව ඔබට ශක්තියක්මයි විදර්ශනාව මේ ලෝක ධාතුවේ ඔබේ ජීවිතේට කුසලය ශක්තිමත්ව එකතු කරලා දෙන ධර්මතාවයක්මයි විදර්ශනාව ඔබේ ජීවිතයේ අකුසල් යටපත් කරගෙන ඔබේ ජයග්‍රහණයන් මතු කරලා දෙන ධර්මතාවයක්මයි එනිසා ගිහි පින්වත් ඔබ විදර්ශනාවට බිය වෙන්නේ පා පින්තුනේ දැස් පියාගෙන රූපේ අනිත්‍යභාවය දකින්න මෙහෙම රූපේ අනිත්‍යභාවය දකිද්දී ඔබට වැටහෙනවා දෙයියනේ මේ අධ්‍යාත්මික රූපය මට අයිති දෙයක් නෙමේ මේක දෙතිස් කුණපයක් මේක සතර මහා ධාතුවක් මේක ආයතන හයක් මේක මරණානුස්සතියක් මේක කවදා හරි දවසක බාහිර සතර මහා ධාතුවටම මුහු වෙන රූපයක් කියලා ආනුවණින් දකිනවා පින්හතුනි ඒ දැක්ම ඇති කරගත්ත කෙනා පින්හතුනි මොකද්ද මුලින්ම කරන්නේ එයා කවදාක්වත් පින්හතුනි මේ අනිත්‍ය වූ රූපය උපයෝගී කරගෙන එයා කුසල් කරන්නේ නැහැ පින්වතුනි මේ අනිත්‍ය වූ රූපය පිනවන්න එයා සිල්පද බිඳගන්නේ නැහැ මේ අනිත්‍ය වූ රූපය පිනවන්න එයා ලෝභ දේශ මෝහයන් වඩන්නේ නැහැ පින්වතුනි එයා දන්නවා දෙයියනේ මට මේ ලැබිලා තියෙන්නේ මට අයිති රූපයක් නෙමේ මට මේ ලැබිලා තියෙන්නේ අවිද්‍යාවෙන් උපන් රූපයක් මේ අවිද්‍යාව ඉපදුනේ චතුරාර්ය සත්‍ය නොදැක්ම නිසාමයි ඒ නිසා යා නුවණින් දකිනවා දෙයනේ චතුරාර්ය සත්‍ය නොදැන්ම නිසාම මේ ඉපදුනා වූ මේ රූපය විඥාන පත්‍යා නාම රූපා නාම රූප පත්‍යා සලායතනම් මේ ආයතන හය පිංතුනි එයා දන්නවා අනිත්‍ය වූ ධර්මතාවයක්මයි කියලා එයා ඒ අනිත්‍ය වූ ධර්මතාවය නිසා පිංතුනි නැවත නැවත සංසාරෙ දික් කරගන්න උත්සාහ ගන්නේ නැහැ නැවත නැවත අකුසල් වඩලා තව තව ජරා ව්‍යාධි මරණයන්හි දුක් විඳින්න යා උත්සාහ ගන්නේ නැහැ යා නිරතුරුවම මේ රූපය අනිත්‍ය වශයෙන් දැකලා
පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවයට අදාළව මේ ආධ්‍යාත්මික රූපස්කන්ධය විදර්ශනාවෙන් දකිමින් පිංතුනි තමන්ගේ කුසල් ශක්තිය ශක්තිමත් කරගන්නවා තමන්ගේ කුසල් ශක්තිය ශක්තිමත් කරද්දී නැවත නැවත යා විදර්ශනාත්මකව රූපය දකිද්දී පිංතුනි සංසාරේ අපි පුහුණු කළා වූ විදර්ශනාත්මක දැනීම් තියෙනවා අපි තුල ඒ විදර්ශනාත්මක දැනීම් මතුවලා අපේ විදර්ශනාත්මක ශක්තිය ඒ වීරිය පිංතුනි අපිට තව තව වැඩි කරලා දෙනවා ඒ නිසා යා නිරතුරුවම දැන් අධ්‍යාත්මික රූපේ අනිත්‍යභාවය දකිනවා දැකලා ඊළඟට පිංතුනි යා බාහිර රූපේ අනිත්‍යභාවය දකිනවා මේ මොහොතේ මේ ඇසට කනට නාසයට දිවට ශරීරයට මනසට අරමුණු වෙන සෑම රූපයකම අනිත්‍යභාවය එයා නුවණින් දකිනවා පිංතුනි අද දවසේ මේ සුන්දර පොසොන් 15ක සඳ ප්‍රභාස්වරව බබලන මේ සුන්දර දවසේ වැඩිපුරම මතකෙට නැගුණු රූපය කුමක්ද කියලා ඇහුවොත් ඒ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ රූපයමයි පිංතුනි මිහිඳු මහෝත්තමයාණන් වහන්සේගේ රූපයමයි මහා සංඝරත්නය කියන රූපයන්මයි පිංතුනි ඔබ දැස් දෙක පියාගෙන ඒ බාහිර රූපයන්ගේ අනිත්‍යභාවය නුවණින් දකින්න දැන් ඔබ අධ්‍යාත්මික රූපයේ අනිත්‍යභාවය නුවණින් දැක්ක පිංතුනි ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ඒ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන ඒ සුන්දර රූපකාය සිහියට නගා ගන්න පිංතුනි සාරා සංක කල්ප ලක්ෂ ගානක් දස පාරමී ධර්මයන් පූර්ණය කරලා මහා සාගරේ ජලයට වඩා රුධිරය දන් දීලා මහා පොළවේ පසට වඩා ශරීර මාංශ දන් දීලා ඒ ලැබුවා වූ සුන්දර දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය සිහියට නගා ගන්න ඒ රූපකාය සිහියට නගාගෙන පිංතුනි ඒ බාහිර රූපස්කන්ධයේ අනිත්‍යභාවය නුවණින් දකින්න දෙයනේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ මේසා සුන්දර රූපකාය උරුම කරගත්තා තිරිනිවන් මංචකේ පිංතුනි ඒ රූපකාය පිංතුනි ජරා ව්‍යාධි මරණයන්ට පත් උන හැටි නුවණින් දකින්න ඒ පූජනීය අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් බවට පත් උනා කියන කාරණේ නුවණින් දකින්න පිංතුනි මොහොතක් දැස් පියාගෙන ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකායත් මහ පොළවේ බාහිර සතර මහා ධාතුවත් පිංතුනි එකක් කොට දකින්න අරසා සුන්දර දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලපු ඒ බුදුරජාණන් වහන්සේගේ පඨවි ධාතුව මහ පොළවේ පඨවි ධාතුවටම මොහුණා පිංතුනි අලු බවට පත්ුණා පස් බවට පත්ුණා ධාතුන් වහන්සේලා බවට පත්ුණා බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලපු රූපකාය තුල තිබුණ ඒ ආධ්‍යාත්මික වායෝ ධාතුව බාහිර වායෝ ධාතුවටම මොහු වෙලා ගියා පිංතුනි බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලපු රූපකාය තුලිබුන අධ්‍යාත්මික තේජෝ ධාතුව බාහිර තේජෝ ධාතුවටම මොහු වෙලා ගියා පිංතුනි බුදුරජාණන් වහන්සේගේ සුන්දර දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය තුල තිබුණ ඒ ආපෝ ධාතුව බාහිර පරිසරයේ ආපෝ ධාතුවටම මොහුණා පිංතුනි සාරා සංක කල්ප ලක්ෂ ගානක් දස පාරමී දන් පුරලා ඒ ලැබුවා වූ සුන්දර දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය පිංතුනි බාහිර සතර මහා ධාතුවට මොහුණා නම් බුදුරජාණන් වහන්සේගේ රූපකායත් බාහිර සතර මහා ධාතුවත් පිංතුනි දෙකක් කොට දකින්න එපා එකක් කොට දකින්න ඒ සතර මහා ධාතුව බාහිර සතර මහා ධාතුවටම මුහු වෙලා ගියා කියලා නුවණින් දකින්න පිංතුනි බුදුරජාණන් වහන්සේ තුලින් සුන්දර කායානුපස්සනාව බාහිර රූපස්කන්ධයේ අනිත්‍යභාවය මතු කළ දකින්න මිදු මහෝත්තමයාණන් වහන්සේගේ රූපකාය සිහියට නගා ගන්න අද වැනි දවසක ඒ මිහිදු මහෝත්තමයාණන් වහන්සේ මේ පිම්බර දේශය කෙරේ පිංතුනි කරුණාවෙන් මෛත්‍රියෙන් වීරයෙන් මේ දේශයට වැඩම කරලා
පින්වතුනි මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මතාවයන් මේ මොහොත දක්වා ජීවමානව පවතින ආකාරයෙන් මේ ශාසන ධර්මයන් නැති කරලා අවවාද ධර්මයන් දීලා පිරිනිවි ගියා පින්වතුනි ඒ සුන්දර මීදු මහෝත්තමයන්සේගේ රූපකාය පින්වතුනි මොහොතක් ඒ රූපස්කන්ධේ අනිත්‍යභාවය දකින්න ඒ රූපස්කන්ධේ අනිත්‍යභාවය දකින්න ඔබ මීදු මහෝත්තමයන් වහන්සේ කියද්දි සාදුකාර දුන්නා පමණයි පින්වතුනි අද දවස පුරාවට කලේ ඔබ සද්ධර්මයක් ශ්‍රවණය කරද්දී ඔබ සාදුකාර දුන්නා මීදු මහෝත්තමයන් වහන්සේ තුලින් ඔබ ධර්මය දැක්කේ නෑ පින්වතුනි ඒ නිසා මේ සුන්දර රාත්‍රියේ මීදු මහෝත්තමයන් වහන්සේ කියන අර්ථය තුලින් ධර්මය දකින්න ඔබ කොහොමද ධර්මය දකින්නේ ඔබ දැස් පියාගෙන පින්වතුනි මේ සුන්දර සම්මා සමාධිමත් හිතෙන් පංච උපාදානස්කන්ධේ රූප උපාදානස්කන්ධේ අනිත්‍යභාවයයි මතු කරගන්නේ පින්වතුනි ඒ මීදු මහෝත්තමයන් වහන්සේගේ සුන්දර රූපකාය පිරිනිවන් පාපු වෙලාවේ අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් වුණා නුවණින් දකින්න ඒ මීදු මහෝත්තමයන් වහන්සේගේ පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතුව පිංගතුනි බාහිර සතර මහා ධාතුවට මුහුණලා කියලා දකින්න අන්න පිංගතුනි මීදු මහෝත්තමයන් වහන්සේ තුලින් ධර්මය දැක්ක වෙනවා කුමක් වේ ධර්මය අවිද්‍යා නිරෝධා සංස්කාර නිරෝධෝ සංස්කාර නිරෝධා විඥාන නිරෝධෝ විඥාන නිරෝධා පිංගතුනේ ජාති ජරා ව්‍යාධි මරණ නිරෝධෝ සුන්දර ධර්මතාවයක් ඒ උතුම් පටිච්ච සමුප්පන්න ක්‍රියාන්විතය නිරෝධය කරලා පිංගතුනේ මේ සතර මහා ධාතුවෙන් හැදුනා වූ රූපය බාහිර සතර මහා ධාතුවට මුහු කරලා උන්වහන්සේලා මේ පංච උපාදානස්කන්ධ ලෝකයෙන් නිවි ගියා පිංගතුනි උන්වහන්සේලා පංච උපාදානස්කන්ධ ලෝකයෙන් නිවි ගියේ මේ පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවය නුවණින් දැක්ක නිසාමයි පිංගතුනි ඒ නිසා ඔබට ලෞතර බුදුරජාණන් වහන්සේ දකින්න අවශ්‍ය නම් මිහිඳු මහෝත්තමයාණන් වහන්සේ දකින්න අවශ්‍ය නම් උන්වහන්සේලා තුලින් උතුම් ධර්මය දකින්න අවශ්‍ය නම් පිංගතුනි පිංගතුල්ලා කල යුත්තේ මේ සුන්දර විදර්ශනාත්මක රාත්‍රියේදී මොහොතක් ඒ බාහිර රූපස්කන්ධේ අනිත්‍යභාවය නුවණින් දකින්න දැන් ඔබ අධ්‍යාත්මික රූපේ අනිත්‍යභාවය දැක්ක ඔබේ රූපස්කන්ධේ ඔබ දැක්කේ මේ රූපය මහ පොළවේ පසටයිති රූපයක් කියලාමයි පිංගතුනි දැන් ඔබ දන්නවා දෙයනේ මේ මගේ අධ්‍යාත්මික රූපය මමය කියලා මගේ ආත්මය කියලා අරගෙන මං කොච්චරනම් දේවල් කරනවද මං කොච්චර අකුසල් සිද්ධ කරගන්නවද මං කොච්චර සිල්පද බිඳ ගන්නවද ඔබ මොහොතක් බලන්නකෝ මේ බලවත් අකුසලයක් විපාක දෙන අවස්ථාවක් මේ අකුසලයේ විපාක දෙන්නේ අපේ රටට විතරක් නෙමේ පින්වතුනි සමස්ත ලෝකයටම මනුස්ස ප්‍රජාවටම මේ අකුසලය බලවත් ආකාරයෙන් විපාක දෙනවා මේ අකුසලය බලවත් ආකාරයෙන් විපාක දුන්නත් පින්වතුනි මේ අකුසලයක් කියලා හඳුනගන්නේ කීයෙන් කී දෙනෙක්ද පින්වතුනි මේ අපේ රටේ මේ කොරෝනා විපාකය තුලින් ඒ තුලින් මේ කඩා වැටෙන ආර්ථිකය තුලින් මේ ජනතාව පීඩාවට පත්වෙන්නේ අපේ අකුසල් සංස්කාර නිසායි කියලා කීයෙන් කී දෙනාද දකින්නේ පින්වතුනි ඒ නොදැක්ම නිසාම පින්වතුනි මේ අකුසල් විපාකයන් නිසා මිනිස්සයා කොච්චරනම් පීඩාවට පත්වෙනවද කොච්චරනම් සිල්පද බිඳ ගන්නවද ලෝභ දේශ මෝහයන් වඩනවද සම්මා සංකප්ප සම්මා වාචා කම්මන්තෝ ආජීවයන් දුර්වල කර ගන්නවද පින්වතුනි බලන්න රටේ ගොවි මහත්තුරු කෑ ගහනවා Tamanට මිල ලැබෙන්නේ නැහැ කියලා ගෙවල් වල ඉන්න පාරිභෝගිකයා කෑ ගහනවා අපිට මිල වැඩි කියලා පින්වතුනි මොකක්ද මේ වෙන්නේ අනේ මෙවන් බලවත් අකුසලයක් විපාක දෙද්දිත් පින්වතුනි අපි හදන්නේ අකුසලයේ තුලින් කීයක් හෝ වැඩියෙන් හම්බ කරගන්න
එලෝලු කිලෝ එහෙකිනුත් මාළු කිලෝ එහෙකිනුත් වෙන යම් දෙයකිනුත් අපිට පුළුවන් නම් අපි කීයක් හෝ වැඩියෙන් හම්බ කරගන්නමයි උත්සාහ ගන්න ඇයි පින්වතුනේ රූපය අනිත්‍යයි කියලා දකින්නේ නැහැ අනේ මේ රූපය අනිත්‍යයි මේක අවිද්‍යාවේ උපන් රූපයක් අවිද්‍යාව කියන්නේ චතුරාර්ය සත්‍ය නොදැනීමයි චතුරාර්ය සත්‍ය නොදැනීමෙන් උපදිනා වූ මේ රූපය පින්වතුනේ ප්‍රයෝගී කරගන්නේ තවත් රූපයක් උපාදනය කොට ගැනීම උදෙසාමයි උපාදාන පච්චයා භවෝ භව පච්චයා ජාති ජාති පච්චයා ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස රූපය තවත් රූපයක් උදෙසාම යොමු කරගන්නවා පින්වතුනි සුන්දර අවස්ථාවක් ඔබට ලැබිලා තියෙනවා අකුසලයක් විපාක දෙන්නේ පින්වතුනි දක්ෂයාට ලෝකයෙන් මිදිල යන්නමයි අකුසලයක් විපාක දෙන්නේ අදක්ෂයාට සතර අපාය උරුම කර දෙන්නමයි පින්වතුනි මේ සුන්දර රාත්‍රියේදී සම්මා සමාධිමත් හිතෙන් විදර්ශනාව නුවණ මතු කරගත් රාත්‍රියේදී පින්වතුනි ඔබ ඒ ගැනත් මොහොතක් හිතන්න ඕනේ මේ රූපය අනිත්‍ය වශයෙන් නොදකින නිසාම මේ රූපය නිත්‍යයි සැපයි ස්ථිරයි සුභයි ආත්මයි හැටියට දකින නිසාම පින්වතුනි මේ රූපය මම කියලා අරගෙන මේ රූපය මගේ කියලා අරගෙන මේ රූපය මගේ ආත්මය කියලා අරගෙන පින්වතුනි මුලින්ම අකුසල් කරගන්න එපා තමන් සතුටට කැමති වගේම මේ මොහොතේ තවත් කෙනෙක් සතුටු කරන්න බලන්න ඔබ සතුටට කැමති වගේම පින්වතුනි හැමෝම සතුටෙන් ඉන්න කැමති කියන කාරණය හිතන්න ඔබ සතුටු වෙලා අනුන්ව දුකටපත් කරන්න එපා ඔබ යමකින් පින්වතුනි අනවශ්‍ය ආකාරයෙන් ජනතාව උපදන්න එපා නිරතුරුවම මේ සියලු ව්‍යාසනයන් සකස් වෙන්නේ මේ රූපය කෙරෙහි ඇති කරගන්නා වූ තෘෂ්ණාව නිසාමයි පින්වතුනි මේ රූපය නිත්‍යයි සැපයි ස්ථිරයි සුභයි මමයි මගේ කියලා ගන්නා වූ නිත්‍ය සංඥාව නිසාමයි ඒ නිසා ඔබ දක්ෂ වෙන්න ඔබ කුමන තරාතිරමක කෙනෙක් කුමන ව්‍යාපාරයක් කරන කෙනෙක් වුණත් කමක් නෑ මේ සුන්දර රාත්‍රියේදී පින්වතුනි මොහොතක් හෝ මේ රූපේ අනිත්‍ය වශයෙන් දකින්න ඔබ මේ රූපේ අනිත්‍ය වශයෙන් දකිද්දී ඔබට හිතේ විදෙයනේ මට අයිති නැති මේ රූපය කවදා හරි දවසක මහ පොළවට පස් වෙලා යන රූපය අනේ මං කවදාක්වත් අනුන්ගේ දුක උදෙසා යොමු කරන්නේ නැහැ අනුන් පීඩාවට පත් කිරීම උදෙසා මම යොමු කරන්නේ නැහැ මේ අවිද්‍යාවේ උපන් රූපය මම අවිද්‍යාවේ නිරෝධය උදෙසා යොමු කරගන්නවා මේ අවිද්‍යාවෙන් උපන් රූපය මම කුසල් ධර්මයන්ගේ ශක්තිය උදෙසා යොමු කරගන්නවා පිංගතුනි එහෙම හිතන්න පුළුවන් සම්මා සමාධිමත් හිතක් දැන් ඔබට තියෙනවා ඒ තුලින් ඔබ සුන්දර විදර්ශනාත්මක සිත් මතු කරගන්නවා පිංගතුනි ඒ නිසා ඔබ නිරතුරුව දක්ෂ වෙන්න මේ සුන්දර රාත්‍රියේදී පිංගතුනි පංච උපාදානස්කන්ධේ වර්තමාන පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවයට අදාළව පිංගතුනි මේ අධ්‍යාත්මික රූපයත් ඒ වගේම පිංගතුනි බාහිර රූපේ අනිත්‍යභාවය දකින්න ඒ මං ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පිංගතුනි අතීත රූපස්කන්ධේ අනිත්‍යභාවය දකින්න කියලා අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිද්දී ඔබ දැස් පියාගෙන පිංගතුනි ඒ පටිච්ච සමුප්පන්න වාවා වූ දීර්ඝ භව ගමනට හිත යොමු කරන්න සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් ඈත ඉඳන් පටිච්ච සමුප්පන්න ආවා වූ ගමනක් අපි ඇවිල්ලා තියෙනවා ඒ ආවා වූ දීර්ඝ භව ගමනේදී ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබත් මමත් දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලෙන සක්විති රජ වෙලා ඉපදුනා පිංගතුනි සුජම් ප්‍රතිය වෙලා ඉපදුනා සක්‍ර දෙවියන් වෙලා ඉපදුනා සතරවරම් දෙවියන් වෙලා ඉපදුනා ස්ත්‍රී රත්නය වෙලා ඉපදුනා පිංගතුනි රජවරු වෙලා සිටුවරු වෙලා මැති ඇමතුවරු වෙලා ධන කුවේරයන් වෙලා මහා පඬිත දැනුමැති අය වෙලා අපි උප්පත්ති ලැබුවා ඒ වගේමයි පංච කල්යාණෙන් බබලන්නා වූ සුන්දර රූපයන් අපි ලැබුවා පිංගතුනි ඒ නිසා නුවණින් දකින්න ඒ සෑම රූපස්කන්ධයක්ම වෙනස් වෙලා ගියා පිංගතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා
මහපාරේ පණින කඩිරැලක් පෙන්නලා මේ කඩිරැලේ ඉන්න සෑම කඩියෙක්ම සංසාරයේ සක්විති රජ වුණා කියලා පින්වතුනි මොහොතක් හිතන්න නුවණින් දකින්න මේ රූපේ අනිත්‍යභාවයට අදාළව නුවණින් දකින්න පින්වතුනි කොහොමද ඔබ දකින්නේ දෙයනේ සුන්දර සක්විති රජාත් කඩියෙක් බවට පත් වුණා නම් මේ රූපේ අනිත්‍යභාවය දකින්න මේ රූපේ අනිත්‍යභාවය දකින්න අපි මේ රූපස්කන්ධය මමය මගේය මගේ ආත්මය කියලා අරගෙන අපි අකුසල් කළොත් අපි සිල්පද බින්දොත් මේ සුන්දර රූපකාය පින්වතුනි අනාගතේ තිරිසන් සතෙක් බවට පත් වෙන්න පුළුවන් පටිච්ච සමුප්පන්න සර්පේක් බවට කුමි සතෙක් බවට පත් කරන්න පුළුවන් පින්වතුනි එනිසා නිරේතුරුවම ඒ අතීත පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවය දකින්න කොයිසා සුන්දර ජීවිත ලැබුවත් ඒ රැසෑම රූපයක්ම ජාති ජරා ව්‍යාධි මරණයන්ට ලක්ුණ හැටි නුවණින් දකින්න සුන්දර දිව්‍ය තලවල ඉපදිලා රූපාවචර අරූපාවචර බ්‍රහ්ම තලවල ඉපදිලා ආයමත් අපි සතර අපායන්ට වැටුණ හැටි නුවණින් දකින්න පිංගතුනේ මේ ලෝක ධාතුව අලුතෙන් බිහි වෙන වෙලාවේ කල්ප විනාශයක් සිද්ධ වෙලා බිහි වෙන මේ නැවුම් ලෝකයේ තුල මුලින්ම පින්වතුනි මේ නැවුම් ලෝකයට පා තබන්නේ ආබස්සරා බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයෝ පින්වතුනි කල්ප විනාශයක් සිද්ධ වෙලා මේ පෘථුවියම ගිනි අරන් විනාශ වෙද්දී ඒ ආබස්සරා බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයෝ විනාශ වුණේ නැහැ පින්වතුනි ඒසා පිනෙන් ආඩ්‍යයි ඒසා පිනෙන් ආඩ්‍යේ ආබස්සරා බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයෝ ආලෝක සංඥාවෙන් මේ අලුතෙන් ඉපදුනා වූ මේ පෘථුවියට ඇවිල්ලා පින්වතුනි අර මහ පොළවේ මිදිලා තිබ්බා වූ ඒ මීපැණි වැනි සුන්දර යොදය යෝගට් එකේ සුවඳ දැනිලා ඒවා තොලගාලා අවසානේ කය ඝන වෙලා පින්වතුනි මිනිස්සෙයින් බවට පත් වුණා කවුද මේ ආබස්සරා බ්‍රහ්ම ලෝකේ සමාධි සුවයෙන් පසු වෙච්ච බ්‍රහ්මයෝ පින්වතුනි එතනින් පටන් ගත්ත විනාශය පින්වතුනි අද දක්වා මේ පටිච්ච සමුප්පන්න ලෝකය තුල ගලාගෙන ඇවිල්ලා තියෙනවා ඒ නිසා පින්වතුනි යම් තැනක රූපයක් ඉපදුනාද ඒ රූපය නිසාම පින්වතුනි සලායතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදානං උපාදාන පත්‍ය භව භව පත්‍ය ජාති ජරා ව්‍යාධි මරණ දුක අපිට උරුමයි පින්වතුනි සුන්දර ආබස්ස බ්‍රහ්ම ලෝකේ ආලෝක සංඥාවෙන් පසුනා වූ ඒ බ්‍රහ්මයින්ටත් පස්ස පච්චය වේදනා වේදනා පච්චය තණ්හා ධර්මතාවය ඔස්සේ පිංගතුනේ උරුම වුනේ ජාති ජරා ව්‍යාධි මරණයන්මයි පිංගතුනේ ඒ අතීත රූපස්කන්ධේ වියරුව නුවණින් දකින්න පිංගතුනේ ආබස්සරා බ්‍රහ්ම ලෝකේ ඉපදුනා තායම සතර අපායට වැටෙන මේ රූපස්කන්ධේ වියරුව නුවණින් දකින්න සක්විති රජ වුණත් ආයමත් කවදාහරි දවසක සතරාපායට වැටෙන මේ රූපස්කන්ධේ වියරුව තුෂ්ණාවේ වියරුව නුවණින් දකින්න පින්වතුනි ඒ වගේමයි අපි සතරාපායන්ට වැටුණ අවස්ථා නුවණින් දකින්න අතීත රූපස්කන්ධේ අනිත්‍යභාවයට අදාළව අපි තිරිසන් සත්තු වෙලා නිරිසතුන් වෙලා අසුරය වෙලා ප්‍රේතයින් වෙලා බහිරවීන් වෙලා යක්ෂයින් වෙලා පින්වතුනි සතරාපායන් ජීවත් තුනත් සතර අපායන්නේ අපි ගින්දර යෝධියෙක් අප්‍රමාණ දුක් විඳත් පිංගතුනි ඒ රූපස්කන්ධයත් වෙනස් වෙලා ගියා ඒවත් අනිත්‍යභාවයට පත් වෙලා ගියා අන පිංගතුනි එයා අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවය නුවණින් දකිනවා වර්තමාන රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිනවා එයා අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් වර්තමාන රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් පින්වතුනි එයා විදර්ශනාත්මක නුවණ ඇති කර ගනිද්දී එයා ඇස දෙස බලද්දී එයාට මේ ඇස විතරක් නෙමේ පේන්නේ පින්වතුනි පටිච්ච සමුප්පන්න අතීත ඇස් කෝටි ගණක් එයාට පේනවා දෙයනේ පටිච්ච සමුප්පන්න ක්‍රියාන්විතය තුල සංසාරේ මට ඇස් කෝටි ගණක් තිබ්බ නේද සක්විති රජ වෙලාවේ තිබ්බ ඇස් දෙක සක්‍ර දෙවියන් වෙච්ච වෙලාවේ තිබ්බ ඇස් දෙක තිරිසන් සතෙක් වෙච්ච වෙලාවේ මෙවැනි ඇස් පටිච්ච සමුප්පන්න ඇස් කෝටි ගණක් බාහිර සතර මහා
ධාතුවට මුහු වෙච්ච හැටි ආ නුවණින් දකින්න පිංගතුනේ පටිච්ච සමුප්පන්න කන් කෝටි ගානක් නාසය කෝටි ගානක් දිව ශරීර මනස කෝටි ප්‍රකෝටි ගානක් සංසාරයේ ඒ පටිච්ච සමුප්පන්න රූපස්කන්ධයන් පිංගතුනේ බාහිර රූපස්කන්ධයට මුහු වෙච්ච හැටි ආ නුවණින් දකින්න මේ මට කුළුඳුලේ ලැබුණු ඇස් දෙකක් නෙමේ එයා නුවණින් දකින්න මේ මට කුළුඳුලේ ලැබුණු කන් දෙකක් නෙමේ එයා නුවණින් දකින්න මේ මට කුළුඳුලේ ලැබුණු නාසයක් දිවක් ශරීරයක් නෙමේ එයා අතීත රූපස්කන්ධේ නුවණින් දකිද්දි පිංගතුනේ එයාට මේ මහ පොළව පිංගතුනේ එයාගේ පටිච්ච සමුප්පන්න ඇස් වලින් හැදුණු මහ පොළවක්මයි එයාට මේ මහ පොළව එයාගේ පටිච්ච සමුප්පන්න කන් වලින් හැදුණු මහ පොළවක්මයි එයාගේ පටිච්ච සමුප්පන්න නාසය දිව ශරීරය මනසය සතර මහා ධාතුවට එකතු වීම නිසා හැදුනා වූ මහ පොළොවක්මයි පිංගතුනේ එයා නුවණින් දකිද්දි නුවණින් බලද්දී යාට කොහෙත් පේන්නේ පටිච්ච සමුප්පන්න තමන්ගේ සතර මහා ධාතුවමයි පිංගතුනේ එයාට ලෝකයේ කෙරේ ඇලීමක් ඇති වෙන්නේ නැහැ එයාට මේ පංච උපාදානස්කන්ධ ලෝකයේ කෙරේ බැඳීමක් ඇති වෙන්නේ නැහැ එයාට මේ පංච උපාදානස්කන්ධ ලෝකය සැපයි සුභයි ආත්මයි නිත්‍යයි කියලා සංඥාවක් සකස් වෙන්නේ නැහැ පිංගතුනි කෙසේනම් සකස් වෙන්නේද මගේම පටිච්ච සමුප්පන්න ඇස් ගොඩක් මතයි මං දෙපා තබාගෙන ඉන්නේ මගේම පටිච්ච සමුප්පන්න කන් ගොඩක් මතයි මං දෙපා තබාගෙන ඉන්නේ මගේම පටිච්ච සමුප්පන්න නාසය දිව ශරීරය මතමයි මං දෙපා තබාගෙන ඉන්නේ සතර මහා ධාතුවේ අනිත්‍යභාවය අනුවණින් දකින්න පිංගතුනේ පංච උපාදානස්කන්ධේ වර්තමාන අතීත රූපස්කන්ධයන්ගේ අනිත්‍යභාවයට අදාළව පිංගතුනේ යාට රූපය කෙරේ තින තෘෂ්ණාව සියුම් වෙනවා එයා දකිනවා දෙයියනේ මම මේ මොකද්ද කරන්නේ අපි විදර්ශනාවයි මතු කරගන්නේ පිංගතුනේ අපි තාම අපි චිත්තානුපස්සනාව නෙමේ පුහුණු කරන්නේ රූපේ අනිත්‍යභාවය නුවණින් දකිනවා හැම දෙයක්ම නුවණින් මෙනෙහි කරනවා නුවණින් හිතනවා පිංගතුනේ එයා සිත අනිත්‍යයි කියලා මේ මොහොතේ දකින්න යන්නේ නැහැ එයා නිරතුරුවම බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අදාළව වර්තමාන අතීත රූපස්කන්ධ නුවණින් මතු කර එයා දකිනවා මේ රූපේ අනිත්‍යභාවය පිංගතුනේ එහෙම දකිද්දි නිරතුරුව මෙයාට සිතෙනවා දෙයියනේ මම මේ මොකද්ද කරන්නේ සංසාරේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන සක්විති රජ රූපෙත් අනිත්‍ය වෙලා ගියා අර මහා ස්ත්‍රී රත්නය පංච කල්යාණීය දිව්‍ය දිව්‍යාංගනාවක් බදුවේ පංච කල්යාණීය රූපයත් වෙනස් වෙලා ගියා එවන් සුන්දර රූපයන් වෙනස් වෙලා යද්දී ඒවා මහ පොළවේ සතර මහා ධාතුවටම මුහු වෙද්දී ඒවා අකුසල් මතු කරලා දීලා සතර අපායට කල්ප ගණන් අපිව දමද්දී මම මොකද්ද මේ කරන්නේ රූපය මමේ කියලා ගන්නවා රූපය මගේ කියලා ගන්නවා රූපය මගේ ආත්මය කියලා ගන්නවා ඒ ආත්මය තුල මම ඉන්නවා කියලා ගන්නවා එහෙම අරගෙන දෙයිහා මුදුරුවනේ මෙවන් බලවත් අකුසල් කොරෝනා අකුසලයක් විපාක දෙන වෙලාවේ මං හදන්නේ තව කෙනෙක්ගේ හිත රිදවල කීයක් හරි හම්බ කරගන්න තව කෙනෙක්ව දුකටපත් කරන්න පීඩාවටපත් කරන්න සංසාරේ සක්විති රජ පදවි ලැබුවත් සමස්ත ලෝකෙම බාණ්ඩාගාරයේ අයිතිකරු හැටියට මම හිටියත් ඒ බාණ්ඩාගාර සියල්ලම අනිත්‍ය වෙලා ගියා ඒ සියල්ලම දාලා මං සතර අපායන්ට සංසාරේ ගියා පිංගතුනේ එයා නුවණින් මෙනෙහි කරනවා එයා නුවණින් දකිනවා දෙයියනේ මේ වර්තමාන රූපස්කන්ධයත් අතීත රූපස්කන්ධයත් අනිත්‍ය වූ රූපස්කන්ධයක්මයි කියලා එහෙම දකිමින් පිංගතුනේ එයා අනාගත රූපස්කන්ධයට බැඳෙන්නේ නැහැ එයා අනාගතේ මට මෙවැනි රූපයක් ලැබේවා මගේ මේ රූපය මේ ආකාරයෙන් පවතිවා කියන නිත්‍ය සංඥාවෙන් රූපය ගන්නේ නැහැ පිංගතුනේ එයා අනාගතේ මට නැවත දිව්‍ය රූපයක් ලැබේවා බ්‍රහ්ම රූපයක් ලැබේවා සුන්දර මනුස්ස රූපයක් ලැබේවා කියලා රූපය කෙරේ තෘෂ්ණාවක් ඇති කරගන්නේ නැහැ ඇයි පිංවතුනේ එයා අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවය දැක්කා වර්තමාන රූපස්කන්ධයේ අනිත්‍යභාවය දැක්කා මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨම උපත සක්විති රජ කෙනයි ශ්‍රේෂ්ඨම උපත
ස්ත්‍රී රත්නයයි මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨම උපත මහා බ්‍රහ්මයයි සක්‍ර දෙවියනුනි සුජම්පතියයි එවන් ශ්‍රේෂ්ඨ උපත්තේ සෑම රූපයක්ම වෙනස් වෙලා ගියා ඒ සෑම රූපයක්ම බාහිර සතර මහා ධාතුවට මුහු කරලා පටිච්ච සමුප්පන්න විඥාණය උපාදාන පත්‍යා භව භව පත්‍යා ජාති ජාති පත්‍යා ජරා මරණං ශෝක පරිදේව දුක් ගොඩටම පත්ුණා දෙයනේ එවන් සුන්දර රූපයන් පටිච්ච සමුප්පන්න දුකට නම් පත්ුණේ නැවත රූපයක් කෙරෙහි ආතුෂ්ණාව ඇති කරගන්නේ පිංතුනි අනාගත රූපස්කන්ධය කෙරෙහි ආතීන තුෂ්ණාව සියුම් කරගන්නවා එයා නිරේතුරුවම තමන්ගේ රූපය පිංතුනි පංච උපාදානස්කන්ධයට අදාළව අතීත වර්තමාන අනාගත රූපස්කන්ධයේ අනිත්‍යභාවයට අදාළවම නුවණින් දකිමින් පිංතුනි එයා රූපය කෙරෙහි තෘෂ්ණාව සියුම් කරගන්නවා රූපය කෙරෙහි තෘෂ්ණාව එයා සියුම් කරගනිද්දී එයා මේ රූපය උපයෝගී කරගෙන කවදාක්වත් සිල්පද මිදින්නේ නැහැ එයා මේ රූපය උපයෝගී කරගෙන කවදාක්වත් ලෝභ ද්වේෂ මෝහයන් වඩන්නේ නැහැ එයා මේ රූපය උපයෝගී කරගෙන තවත් කෙනෙක්ගේ දෙයක් කඩා වඩා ගන්නේ නැහැ ගසා කන්නේ නැහැ අයිතු ලාභයක් අරගෙන කෙනෙකුට හිංසා කරන්නේ නැහැ පීඩා කරන්නේ නැහැ එයා දකිනවා මේ අනිත්‍ය වූ රූපය මුලින්ම කුසලයේ උදෙසාත් දෙවනුව විදර්ශනා උදෙසාත් යොමු කරගෙන මේ රූපයෙන් නිරෝධය කිරීමේ මාර්ගය මේ රූපය නිරෝධය කිරීමේ ශක්තිය පිංතුනි මේ ලැබුවා වූ රූපය තුලින්ම ලබා ගන්නවා කියන අදිෂ්ඨානයට එයා එනවා කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පිංතුනි මේ සුන්දර රාත්‍රියේ සියලු සංස්කාරයෝ වෙනස් වෙලා යනවා සියලු සංස්කාරයෝ වෙනස් වෙලා යද්දි පිංතුනි අපිට ඊළඟ 15ක පෝයක් පිළිබඳ බලාපොරොත්තු තියන්න බෑ පිංතුනි ඇයි පිංතුනි සියලු සංස්කාරයෝ වෙනස් වෙලා යනවා ඒ නිසා ඔබ දක්ෂ වෙන්න අප්‍රමාදී භාවය මේ පොසොන් 15ක පෝය දවසේ ඇති කරගන්න මේ සුන්දර පොසොන් 15ක පෝය දවසේ පිංතුනි ඔබ අප්‍රමාදීව විදර්ශනා නුවණ ඇති කරගන්න නිරේතුරුවම වර්තමාන පංච උපාදානස්කන්ධේ අතීත පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවය දකිමින් පිංතුනි අනාගත පංච උපාදානස්කන්ධයේ කෙරෙහි තියෙන තෘෂ්ණාව ඔබ සියුම් කරගන්න මේ මොහොතේ පවතින කාලයට අදාළව රූපේ අනිත්‍යභාවය පමණයි මම ඔබට මතු කළේ ඒ නිසා පිංතුනි ඔබ රූපේ අනිත්‍යභාවය නිරතුරුවම නිවැරදිව දැක්කනම් පිංතුනි ඔබට අනිවාර්යෙන්ම පිංතුනි ඔබේ මේ සුන්දර ජීවිතය විදර්ශනාත්මක ජීවිතයක් බවට පත් කරගන්න මේ සුන්දර රාත්‍රිය විදර්ශනාත්මක රාත්‍රියක් බවට පත් කරගන්න ඒ වගේමයි මෙවන් සුන්දර දවසක මේ සුන්දර ධර්මය අපිට දායාද කරපෝ මීදු මහෝත්තමයාණන් වහන්සේට පිංතුනි කෘතවේදී භාවය දක්වන්න ඒ වගේම අපි සෑම කෙනෙක්ගේම මේ උත්තරීතර සාස්තුන් වහන්සේ වන ලෞතුරා බුදුරජාණන් වහන්සේට උතුම්ම ප්‍රතිපත්ති පූජාවෙන් පූජා කරන්න පිංතුනි මීට වඩා සුන්දර පූජාවක් නැහැයි කියන කාරණය මේ සුන්දර පොසොන් 15ක පොය දවසේ අපි සිහිපත් කරගන්න ඕනේ තෙරුවන් සරණයි.